වේවක තමා මම විශේෂ කාරණාවක් කියන්න හිතුවා. මට ඇත්තටම ඊයර හරිම කනගාටුවක් ඇති වුණා. මේ තමයි මගේ පළවෙනි පෝස්ට්‍රේ විදිහට මම කළුතර දිස්ත්‍රික්කයේ ජනතාව වෙනුවෙන් මා විශ්වාස කරන්න කියලා කළුතර ජනතාව වෙනුවෙන් මම එනවයි කියන එක පෙන්වන්න ප්‍රදර්ශනය කරපු පත්‍රිකාව. මේ ජනහඬ කළුතරේ කියලා තමයි මම මේක ගැහුවේ. හැබැයි මේක ගහලා මම මුළු කළුතර දිස්ත්‍රික්කයේම තරුණියොත් එක්ක තමයි මම මේ ප්‍රචාර කටයුතු කරේ. තරුණියෝ මම වෙනුවෙන් ඉදිරිපත් වෙලා මේ දේ කරා. හැබැයි ඊයේ රාත්‍රියේ වෙනකොට මේක හයිජැක් කරලා වෙන කෙනෙක්. ඉතින් තරුණියෙක් එනවටවත් දේශපාලඥයෝ කැමති නැහැ. මේ වගේ දූෂිත දේශපාලඥයොන්ට කිසි ලෙසකින් ඉඩ දෙන්න එපා. මොකද මේ වගේ කැම්පේන් එකක් හොරකම් කරන්න පුළුවන් නම් පාර්ලිමේන්තුවට ඇවිල්ලා උන් මොනව කරයිද? ඒ නිසා මේ වගේ අවස්ථාවල් දෙන්න එපා කියන කාරණාව මම මතක් කරනවා. මේ කවුද කින්ද මන්ද කියන කතාව නෑ. මම අවශ්‍ය කැමති නෑ දේශපාලඥයන්ට නෙමෙයි කිසිම කෙනෙකුට පුද්ගලිකව මඩ ගහන්න. කරපු මිනිස්සයා දන්නවා ඇති කවුද මේක හයිජැක් කරේ කියලා. කළුතර ජනතාව දන්නවා ඇති කවුද මේක හයිජැක් කරේ කියලා. මට ප්‍රශ්නයක් නෑ හයිජැක් කරයි කියලා වෙලලා මම විශ්වාස කරනවා. කළුතර ජනතාව මා විශ්වාස කරයි කියලා වෙලලා විපක්ෂ නායක විදිහට සජිත් ප්‍රේමදාස මහත්මයා මාව විශ්වාස කරලා තමයි මේ ලයිස්තුවට මාව දැම්මේ. එතුමාට වුමනාවක් තියෙනවා රටේ ජනතාව බලාපොරොත්තු වෙන්නේ වෙනසක් නම් ඒ වෙනස ඉෂ්ට සිද්ධ කරන්න. ඒ නිසා ඒ වෙනස ඉෂ්ට සිද්ධ කරන්න අපි වගේ තරුණයන්ට අවස්ථාව ලබා දෙන්න කියන කාරණා මම ආදරයෙන් මේ රටේ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා.